අවු රශ්මියකුත් මූණට වැටලා තියෙන්නේ. නමුත් ඇඟට දැනෙන සීතල ඒ විදිහටම තියෙනවා. ඔයාලා දන්නවද මම මේ වෙද්දි කොහෙද ඉන්නේ කියලා? මම ඉන්නේ ඔයාලා අහලා ඇතිනේ අපේ ලංකාවේ එක එක මිටියාවත් තියෙනවා. ඉතින් මේ මිටියාවත් අතරින් සුන්දරම සහ ලස්සනම මිටියාවත තමයි දුම්බර මිටියාවත. ඉතින් ඔන්න දුම්බර මිටියාවතේ මම ඉන්නේ අපි මාතලේ පැත්තේ වගේ හිටගත්තාම මම ඉන්නේ දකුණු පව්වේ. ඉතින් දකුණු පව්වට ඔන්න බලන්නකෝ මේ පැත්තෙන් මොනවද පේන්නේ කියලා. අද මීදුම් තත්ත්වයක් ඇත්තෙම නෑ. ඒක නිසා මේ බලන්න මෙන්න මෙතන මේ අපිට පේන්නේ රිවර්ස්ටන්. ඔන්න රිවර්ස්ටන් මුදුනේ තියෙන කණු දෙක අපිට හොඳට දැක බලා ගන්න පුළුවන්. එතකොට මෙන්න මේ පැත්තේ හැරුණාම මේ තියෙන්නේ. ඔන්න මේ පැත්තේ කඳු යායක්ම තියෙනවා. මේ පැත්තට වෙන්න තමයි ඔය නකල්ස්, ඔන්න ඔය කඳු පන්ති ගණනාවම තියෙන්නේ. එතකොට මෙන්න මෙතෙන්ට තමයි මම දැන් යන්න යන්නේ. ඉතින් මේ පැත්තට ගියපුවම අපිට දැක බලා ගන්න පුළුවන්ලු, මොරගහ කන්ද ජලාශය. එතකොට ඔතනින් එහා පැත්තේ බකමූණ, පොළොන්නරුව පැත්තට වෙන්නනේ ඔය පැත්තේ පේන්නේ. ඉතින් අපි යමු ඔය පැත්තට ගිහිල්ලා බලමු. ඉතින් මාර ලස්සනම සුන්දර දර්ශනයක් තමයි මෙතන අපිට දැක බලා ගන්න තියෙන්නේ.